මෙන්න මේක තමයි තත්ත්වේ. ලයිව් එක කරලා ඉවරයි. හැබැයි මෙන්න මේ බලන්න WhatsApp එක. මෙන්න මේක කවදද අපි ඉවර කරන්නේ කියවලා. තවත් ටීන් ටීන් කූන් කූන් ටීන් ටීන් කූන් කූන් ඔන්න ඔහොම. හරිද? මේක සමා වෙන්න මට CY pan දෙනවා. මේක ඇත්තටම හරියටම මේ ප්‍රොමෝෂන් එක ඉවර වෙනවා. අද දීපු ප්‍රොමෝෂන් එක අද 11:11 ප්‍රොමෝෂන් එක අනිවාර්යයෙන්ම රෑ 12ට අපි ඉවර කරනවා. 12න් පස්සේ ඉල්ලන ඇනවුම් ඒ ගානට ලැබෙන්නේ නැහැ. ඉතින් ඊට කලින් ඇමුත් ඔබ මැසේජ් එක දාලා තියන්න. මෙන්න මේ මැසේජ් ටිකට මං කොහොමද රිප්ලයි කරන්නේ? අපේ කාර්ය මණ්ඩලේ කොච්චර වැඩක් තියෙයිද? මේ බලන්න 999 ප්ලස් කියන්නේ මෙතන 1000 2000 3000ද 4000ද? ඒකින්ද හදිසි වෙන්න එපා කියන්නේ මම ඒකයි. <clears throat> මේකට ඉවසීමෙන් ඉන්න ඕනේ. මෙන්න මේක තමයි ඇත්ත තත්ත්වෙ නිතිජය එකේ තියෙන. ඒක නිසා සමා වෙන්න. ඔයාට අතපසු වීමක් වුණොත් අපේ අතින් සමා වෙන්න. CY pant වලටම ප්‍රොමෝෂන් එනවා හෝ ගාලා. <clears throat> මේ 71 තියෙනවද මේ ටික තියෙනවද බලන්න. මොකද්ද මම කියන්නේ? මෙන්න මේක තමයි තත්ත්වේ. මෙන්න මහේෂිකාද සිල්වා එවනවා. CY pant තුනක් ඕනේ, CY pant ඕනේ. මේ ෆෝන් නම්බරුත් පේනවා නේද? හරි, තරහ වෙන්න එපා. ටීන් කූන් කූන් ගානවා. මෙන්න 999 ප්ලස් කියන්නේ අපි මේක ක්ලික් කරොත් මෙන්න මෙහෙමයි. මේ තාම රීඩ් නෑ. <coughs> මේක ඔයාට මේ අම්බෝ මොකද කරන්නේ මේ? අයියෝ සැලරි කිව්වලු වෙන්නේ. මේ 999 ප්ලස් කියන්නේ 999 ප්ලස් තියෙන්නේ. 99ක් නෙමෙයි. <coughs> 99 ප්ලස් කිව්වොත් අපිට හිත හදා ගන්න පුළුවන්. මෙතන 999 ප්ලස්. මේක තමයි ඔබේ ආදරය, ඔබේ විශ්වාසය, ඔබේ සෙනෙහස, ඔබේ නිතිජය කෙරෙහි තියෙන මේ විශාල කීර්ති, නිතිජය අවුරුදු ගාණක්, අවුරුදු 18ක් හදාගත්තු කීර්ති නාමය මේක තමයි ඒ තියෙන්නේ. ඉතින් ඔන්න විශ්වාසා පරමා ඥාති. <laughs> ඔන්න තියෙනවා විශ්වාසයේ පරම ඥාතියෙක් වෙලා. මේ බලන්න 999 ප්ලස් වෙලා බුදු අම්බෝ මට නම් බැරියෝ. <laughs> සමාවියෝ, සමාවයෝ, සමාවයෝ. හොඳේ. හරි. දෙනවා, දෙනවා, උපරිම දෙනවා. CY pant promotion එක තියෙන්නේ හරියටම රෑ 12 වෙනකන් විතරයි. එතනින් එහාට ඉල්ලන අයට, එතනින් එහාට මැසේජ් එකක් ආවොත් ඒ අයට දෙන්නේ නෑ. ඒක ඒ අය නෝමල් 3700 අනිත් 2250 අර තුනක් ගත්තම එකක් ෆ්‍රී ඒ ප්‍රොමෝෂන් ගන්න හොඳේ. අනේ සමා වෙන්න. එහෙනම් ජය වේවා.